හරි. ඔයාලා මේ ටික ඊට පස්සේ මෙන්න මේ ටික එකතු කරන්න මේකට. මම කියනවා total හිස්තැන් දෙකක් තියලා total colon එකයි සමානයි ඊට කලින් අපි කියමු n1 colon එකයි සමානයි 10යි n2 colon එකයි සමානයි 20යි total colon එකයි සමානයි n1 එකතු කිරීම n2 හරි මම ප්‍රෝග්‍රෑම් එක විස්තර කරන්නම් ඉස්සෙල්ලා ඔය ටික ලියන්න ප්‍රෝග්‍රෑම් එක විස්තර කරන්නම් මම දැන් ඉස්සෙල්ලා ඔය ටික ලියමු එහෙනම් අපි දැන් බලමු දැන් අපි පළවෙනි ප්‍රෝග්‍රෑම් එක සෑහෙන දුරට හරි දැන් මේකෙන් වෙච්ච දේවල් මම කොහොම විස්තර කරනවා කියලා කෝඩ් එකේ මේ ඕන දෙයක් ලියන්න කියප එක කමෙන්ට් එකක් කියන්නේ කම්පයිලර් එක විසින් නැත්නම් අපේ කම්පයිලර් කියන්නේ මොකද්ද සම්පාදක කියලා කියනවා පරිගණක වැඩසටහන පරිගණකයට තේරෙන යන්ත්‍ර භාෂාව දැන් අපි 10 වසරේදී දින ගන්නවනේ අර බයිනරි ඇයි යන්ත්‍ර භාෂාව තමයි පරිගණකයට තේරෙන්නේ අදටත් එහෙම තමයි හැබැයි දැන් තියෙන උසස් මට්ටමේ භාෂාව පැස්කල් කියන්නේ උසස් මට්ටමේ භාෂාවක් ඒක පරණයි තමයි ඒත් උසස් මට්ටමේ භාෂාවක් ඉතින් උසස් මට්ටමේ භාෂා පරිගණකයට තේරෙන්නේ නැහැ එයාට තේරෙන්නේ එක බිඳුව ඉතින් ඒ හින්දා මේ කම්පයිලර් එකක් කියන්නේ සම්පාදකයක් කියන වැඩසටහන සම්පාදක කියන වැඩසටහන තියෙනවා ඒ සම්පාදක කියන වැඩසටහන තමයි මේ අපේ ලියන කේතය අර එකේ බිඳුවේ වට පරිවර්තනය කළා පරිගණකයට තේරෙන විදිහට හදලා දෙන්නේ මේ අපි මේ ඉන්න කම්පයිලර් එක සම්පාදක මේක කරන තව කෙනෙක් ඉන්නවා අර්ථ වින්‍යාසක නැත්නම් ඉන්ටර්ප්‍රිටර් එයා එකපාරම නෙවෙයි එයා ලයින් එකෙන් ලයින් එක පේලියෙන් පේලිය තමයි එයා කන්වර්ට් කරන්නේ හැබැයි සම්පාදක කියන එකන එකපාර කන්වර්ට් කරනවා දැන් අපි යන්නේ මේ එකපාර කන්වර්ට් කරන සම්පාදකයක් තමයි අපිට තියෙන්නේ මෙතන අර්ථ වින්‍යාසකයක් හිටියා නම් එයා ලයින් එකෙන් ලයින් එක තමයි කන්වර්ට් කරන්නේ හරි එතකොට මේ කම්පයිලර් එක සම්පාදක ගණන් ගන්නේ නෑ අර කමෙන්ට්ස් කියන්නේ කමෙන්ට්ස් කියන්නේ එයා හිතන්නේ මේ යූසර් නැත්නම් ඩෙවලොපර් එයාට ඕන දේවල් ලියන්න තමයි කමෙන්ට්ස් කරන්නේ එයා ඒවා රන් කරන්නේ නෑ ඉතින් සංකල වරහන් තුන අපි මොනවා හරි ලියනවා නම් මම මෙතන ලියනවා මෙතනදී අපි n1 පූර්ණ සංඛ්‍යාවක් ලෙස හඳුන්වා දුන්නා. එහෙම ලිව්වා කියලා මේ සංකල වරහන් ඇතුලේ ලියන හින්දා එයා එක ගණන් ගන්නේ නැහැ. ඒ කියන්නේ එරර්ස් එන්නේ නැහැ. මේ සංකල වරහන් ඇතුලේ ලියනීම හින්දා එරර්ස් එන්නේ නැහැ. ඉතින් එතකොට දෙවෙනියට මොකද කරේ අපි? n2 අපි මේවා ලියන්න ඕනේ නැහැ ඔයගොල්ලෝ. n2 පූර්ණ සංඛ්‍යාවක් ලෙස හඳුන්වලා දුන්නා. එතකොට තුන්වෙනියට මොකද කරේ අපි? total පූර්ණ සංඛ්‍යාවක් ලෙස හඳුන්වලා දුන්නා. ඔය තුනම කරාට පස්සේ අපි මෙතනදී අගයක් දෙනවා. මම මෙතන ලියන්නම් n1ට අගයක් දුන්නා. අගය කීයද? අගය 10යි. ඉතින් ඊළඟ එකේදී n2ට අගයක් දුන්නා. අගය 20යි. මේකෙදි මොකද කරේ? n1 සහ n2 එකතු කරා. මේකත් මම මෙතන ලියන්නේ. n1 n2 සහ n2 එකතු කර ටෝටල්ට සමාන කරා. අවසානයේ මට ප්‍රතිදානයක් ඕන හින්දා මම කරන්නේ මෙතන මැසේජ් එකක් දානවා. අපිට කැමති එකක් දාන්න පුළුවන් මෙතන මේ සිංගල් quotation තනි කමා ඇතුලේ අපිට කැමති එකක් දෙන්න පුළුවන්. total is කියලා කෝලන් එකක් දාලා කමා එකක් දාලා අපේ විචල්‍ය ලියන්න පුළුවන්. විචල්‍ය තමයි TOT. මෙතනත් TOT, මෙතනත් TOT, මෙතනත් ATOTමයි වෙනස් වෙන්න බෑ. දැන් ඔයගොල්ලෝ මේ සංකල වරහන් ඇතුලේ දාපිව ලියන්න ඕන නැහැ. ඔයගොල්ලෝ ලියන්න ඕන එකම දේ මෙන්න මේක විතරයි. right ln total is කමා එකක් දාලා total. දැන් මේක රන් කරාම ඕගොල්ලන්ට එන්න ඕන total is 30 කියලා එනවනම්
ඕගොල්ලන්ගේ පළවෙනි ප්‍රෝග්‍රෑම් එක හරි. එහෙම එන්නේ නැත්තම් එන්නේ නැත්තම් තමයි වැදගත් වෙන්නේ වැඩේ. ලියලා බලන්න වෙනවද කියලා. එනවා නම් පළවෙනි ප්‍රෝග්‍රෑම් එක හරි සම්පූර්ණයි ප්‍රශ්න නැහැ. කී දෙනෙකුට එනවද කී දෙනෙකුට එන්නේ නැද්ද කියලා බලමු. මේක තමයි වැදගත්ම වෙන්නේ එන්නේ නැති අයට උදව් කරන එක. හරි දරුවනේ අනිත් අයටත් ආවද උත්තරේ නැත්නම් තාම ලියනවද? මේ සංගලවරන් ඇතුලේ තියෙන ඒවා ලියන්න එපා අවශ්‍ය නැහැ. ඒවා කමෙන්ට්ස්. ඒවා පස්සේ වීඩියෝ එකේදී බලලා මතක තියාගන්න විතරක් පාවිච්චි කරන්න. ඒවා කමෙන්ට්ස්. ඒවා සම්පාදක විසින් නොසලකා හරින දේවල්. හරිද? ප්‍රශ්න තියෙනවද? වැදගත් වෙන්නේ ප්‍රශ්න තියෙනවද කියන එක. මේක මතක තියාගන්න ෆෝන් එකේ හරි යන්න පුළුවන් ඔයාලට onlinegdb.com online pascal compiler මොබයිල් ෆෝන් එකෙන් හරි ගිහිල්ලා ඔන්න කම්මැලි හිතුන වෙලාවට ප්‍රෝග්‍රෑම් එකක් එම ලියලා බලන්න පුළුවන්. හරිද නැද්ද? අනිත් අය තාම ලියනවද? හරි සර්. නැත්තම් එරස්ද? ආවද උත්තරේ? ඔව් සර්. හොඳයිනේ. මටවත් කොහොම ලියන්න බෑ මම පොඩි කාලේ. ඒක ඉර එකක් දෙකක් එනවමයි. බලාගෙන ලිව්වත්. ඉගෙන ඔයාලා හොඳයි. හරි. තව කාට හරි එහෙනම් දැන් අපි බලමු කොහොමද ඉන්පුට් එකක් ගන්න කියලා. දැන් මේක දන්නවනම් දැන් එකම දේ ඉන්පුට් එකක් නෙවෙයි දැන් මේ අපි කෙලින්ම අගේ දුන්නා. අගේ දෙන්නේ නැතුව අපිට ගන්න පුළුවන්. මේ විදිහට. මම කියනවා මෙහෙම. right කියලා කියනවා. sorry. මම කියනවා right කියලා මැසේජ් එකක් දෙනවා. පණිවිඩයක් දෙනවා. enter නැත්තම් පළමු අංකය සිංහලෙන් ගමුකෝ. පළමු අංකය ලියන්න. ඇතුළත් කරන්න. කියලා මම පණිවිඩයක් දෙනවා. ඊට පස්සේ මම මේක රීඩ් කරනවා. ඒක රීඩ් කරන්නේ N1ට. ඒ වගේම මම ප්‍රෝග්‍රෑම් එක පොඩ්ඩක් වෙනස් කරනවා. දෙවන අංකය ඇතුළත් කරන්න ඒක රීඩ් කරනවා N2ට. දෙවන අංකය ඇතුළත් කරන්න අංකය ඇතුළත් කරන්න කියලා ඒක රීඩ් කරනවා N2ට. හරි දැන් ඔන්න චූටි වෙනසක් තියෙනවා. මම මේක රන් කරලා පෙන්නන්නම් ඔයාලට. මේකේ පොඩි අවුලක් තියෙනවා. read ln දානවා. read අපි මෙතන ලියලා නැහැ semicolon එක. මං කිව්වේ මටත් errors නැතුව ලියන්න බෑ කියලා. semicolon එක තියෙන්න ඕන line එක ඉවරුනාම. හරි දැන් බලන්න දැන් මෙයා රන් වෙලා අපෙන් මේ නැවතිලා අහනවා මොකද්ද? පළමු අංකය ඇතුළත් කරන්න. දැන් ඉස්සෙල්ලා අපි කෙලින්ම කිව්වනේ N1 10යි N2 20යි කියලා. දැන් එහෙම නැහැ. දැන් මේ Pascal program එක හදලා අපි පරිශීලකයට බාර දෙනවා. පරිශීලකයට බාර දුන්නම පරිශීලකයා රන් කරනවා. අපි හිතමු පරිශීලකයා එයා දන්නේ නැහැ. එයා බටන් එකක් ඔබනවා. ඒතොර රන් වෙනවා. රන් වුණාම එයාගෙන් අහනවා පළමු අංකය ඇතුළත් කරන්න. එයා තමයි දැන් උත්තර දෙන්නේ. මේ පල්ලෙහා ඉන්නේ පරිශීලක කියලා හිතන්න. එයා තමයි උත්තර දෙන්නේ. එයා කියන පළමු අංකය 78යි. එයා එන්ටර් කරනවා. දෙවන අංකය ඇතුළත් කරන්න. දැන් මේ පරිශීලකයා තමයි උත්තර දෙන්නේ. අපිම තමයි පරිශීලකයා. හැබැයි ඔයාලා හිතන්නකෝ එහෙම. අපිම තමයි පරිශීලක. දැන් පරිශීලකයා තමයි උත්තර දෙන්නේ. එයා කියන දෙවන අංකය 36යි. එයා එන්ටර් කරනවා. එන්ටර් කරාට පස්සේ දැන් මෙයා උත්තරය දෙනවා. ටෝටල් 114යි. ඔන්න ඔහොම තමයි අපි ඇත්තටම ප්‍රෝග්‍රෑම් එකක් ලිව්වම වෙන්නේ. ආදාන තියෙනවා. ආදාන තමයි මෙතන N1 N2. හැබැයි අපි කලින් ලිව්වේ N1 N2 ආදාන විදියට නෙවෙයි ඈ. කලින් එකේදී අපි ලිව්වේ කෙලින්ම අගයක් දුන්නා. කෙලින්ම අගයක් දුන්නම අපි කියන්නේ ඒවට ආදාන කියලා. එතකොට අපි කියන්නේ ක්‍රියාවලිය. කෙලින්ම අගයක් දුන්නම ක්‍රියාවලියක් වෙනවා. දැන් තමයි මේ ආදානයක් වෙන්නේ.
පළමු අංකය ඇතුළත් කරන්න කියලා ඒක රීඩ් කරනවා. දෙවන අංකය ඇතුළත් කරන්න කියලා ඒක රීඩ් කරනවා. දැන් තමයි මේ ආදාන දෙකක් ගත්තා වෙන්නේ. ඒ ගත්ත ආදාන දෙක එකතු කරලා ප්‍රතිදානය හදලා ඒක රයිට් කරනවා. ඒක තමයි මේ ටෝටල් එක. දැන් මේක වඩාත් නිවැරදි සහ වඩාත් හොඳයි. හරි දැන් අපිට මේ ප්‍රෝග්‍රෑම් එක ලියලා යාළුවෙකුට යවන්නත් පුළුවන්. යාළුවට එයාට රන් කරන්න පුළුවන්. රන් කරාට පස්සේ එයාගෙන් අහන්නේ කෙලින්ම පළමු අංකය මොකද්ද දෙවන අංකය මොකද්ද දෙකේ කොට පස්සේ ටෝටල් එක. හරි අපේ ප්‍රෝග්‍රෑම් එකටම අපි දැන් කන්වර්ට් කරමු ඇවරේජ් කියලා එකකුත් අපි අඳුන්වලා දුන්නා. මම කියනවා AVG එයාගේ දශම ස්ථාන තියෙන ඉඳ මම කියනවා ඒක රියල් කියලා. දශම ස්ථාන තියෙනවා අපි ගන්නෙ රියල් කියලා. දශම මෙතන කියන දශම සංඛ්‍යාවක් ලෙස AVG හඳුන්වා දීම. AVG හඳුන්වලා දුන්නා තමයි මේ කරේ දශම සංඛ්‍යාවක් විදියට. ඒ මොකද බෙදුවම දශමේ නැහින්දා. ඊට පස්සේ මම මෙතනට ගිහිලා කියනවා AVG colon equal total බෙදීම 3යි. total 3ෙන් බෙදන්න. එතකොට average හම්බ වෙයි. දැන් මම කියනවා right ln total විතරක් නෙවෙයි right ln average උත් ලියන්න. AVG වත් ලියන්න. මෙතන අපි message එකක් දෙමු average is නැත්නම් ඔයාලට මේ සිංහලෙන්ම ලියන්න ඕන total නැත්නම් එකතුව. එහෙම ප්‍රශ්නයක් නැහැ. එකතුව. මේක message එකක්නේ. සාමාන්‍ය අගය. එකතුව සාමාන්‍ය අගය. ඔය විදිහට අපිට දෙන්න පුළුවන්. දැන් මම මේක run කරන්නම්. දැන් එයා run කරාම අපෙන් අහනවා හරි මෙතන semicolon එක නැති ප්‍රශ්නේ තියෙන්නේ. හරි run කරමු. run කරාම එයා අපෙන් අහනවා පළමු අංකය ඇතුළත් කරන්න. අපි ගහමු අංකය. දෙවන අංකය ඇතුළත් කරන්න. දැන් එයා කියනවා අපිට එකතු 165යි සාමාන්‍ය අගය 5.5යි මොකද ඒ සාමාන්‍ය අගය 5.5 වැඩි කිරීම 10 එක්වෙනි බලය සයන්ටිෆික් විදිහට දෙන්නේ E001 කියලා කියන්නේ ඒකයි 5.5 වැඩි කිරීම 10 එක්වෙනි බලය කියන්නේ 55යි කියන එක තමයි. එයා දෙන්නේ විද්‍යාත්මක ක්‍රමයට. ඒකයි ඒ වගේ ගාණක් ආවේ. ඉතින් ඒකත් අපිට වෙනස් කරන්න පුළුවන්. දැනට අපි මේක ඇති මොකද නැත්තම් වැඩි වෙනවනේ අද දවසට. හරි. අපි මේ ප්‍රෝග්‍රෑම් එකත් ලියලා බලමු. ලියලා අර ප්‍රශ්නෙට අදාළව මේ ප්‍රෝග්‍රෑම් එක පිළියමු. හරිද? ඊට පස්සේ පොඩි වැඩක් තියෙනවා මේ සතියේ කරන්න දැන් ඔයගොල්ලන්ට. මේක ලිව්වට පස්සේ ඒකත් අහගන්න. මේ සතිය වලට කරන්න තියෙන අපි කලින් දවස්වල කතා කරා ගැලීම් සටහන් කීපයක්. ඒ ගැලීම් සටහන් උත්සාහයක් දරන්න පොතක් තියෙනවා පොතේ තියෙන කෝඩ්ස් පොතක් පාවිච්චි කරලා ඒ ගැලීම් සටහන් උත්සාහයක් දරන්න පැස්කල් වලට පෙරලන්න try එකක් දෙන්න. සාර්ථක වෙන්න පුළුවන් නොවෙන්න පුළුවන් ඒ උත්සාහ කරා කියලා ප්‍රශ්නයක් නැහැ. එහෙනම් try එකක් දෙන්න. පොතේ තියෙන කෝඩ්ස් හරි. පොතේ තියෙන කෝඩ්ස් හරි. ඔයාලට ලියන්න බයක් නේ තියෙන්නේ. දැන් බය වෙන්න දෙයක් නැහැ. දැන් දන්නවා ලියන්න. එහෙමනම් ඒ ටික ලියලා බලන්න. මේක අපි ලියාගමු ඉක්මනට මේක අපි ලියලා try කරමු. ඒ වගේම පොතේත් ලියාගමු. ලියලා try කරන්න ඉස්සලා වාගේ කම්පියුටර් එකේ ලියන්න. ඊට පස්සේ ඔයාලට පොතේ ලියා ගන්න පුළුවන් වැඩ කරද්දී ඒක. මම මේක නැවැත්තුවට පස්සෙත් පොතේ ලියා ගන්න පුළුවන්. ඉස්සලා කම්පියුටර් එකේ මේ දෙක ඇඩ් කරගන්න. කම්පියුටර් එකේ හරි නැත්නම් මොබයිල් ෆෝන් එකේ හරි කමන්නේ. කී දෙනෙක් ෆෝන් වලින් කරනවද පුතේ? කවුද ෆෝන් වලින්? ෆෝන් එකෙන් කරන්නේ. මං ගන්න ෆෝන් එකේ සර්. ෆෝන් එකේ. අනිත් අය ලැප් එකෙන්ද කරන්නේ? මොකෙන් කරත් කමන්නේ නැහැ. හරිද? ඒකයි මම කියන්නේ. දැන් සමහර දරුවෝ පන්තියෙන් නැහැ. ඒ කියලා ගවම මේ තාම ලැප් එකක් නැහැ, කම්පියුටර් එකක් නැහැ. ඒ ප්‍රශ්නයක් නැහැ. ෆෝන් එකෙනුත් දැන් කරන්න පුළුවන් ඉස්සර වගේ නෙමෙයි. IT වලට ඕන ඔක්කොම ෆෝන් එකෙන් කරන්න පුළුවන්. හරි. ඉස්සර වගේ නෙමෙයි. ඉස්සර නම් ඒව උත්තර. දැන් නම් ඒව මම උත්තර විදියට දකින්නේ නැහැ. දෙමව්පියන්ටත් කියනවා. නැත්තම් මොබයිල් ෆෝන් එකක් නැති ගෙදරක් අද හොයන්න අමාරුයි. හැමතැනම වගේ තියෙනවා. ඉතින් ඒ හින්දා ස්මාර්ට්ෆෝන් එකක් තියෙනවා නම් ඒත් හරි. අපි මේක ලියලා බලමු ඉක්මනට. එhmenan අදට මම මෙතනින් නවත්තන්නම්. මේක ලියලා බලන්න ප්‍රශ්න තියෙනවා නම් කියන්න WhatsApp වලින් හරි එවන්න. ප්‍රශ්න තියෙනවා නම් අපි කතා කරමු ඊට පස්සේ. ඔයගොල්ලන්ට ලොකු වැඩක් තියෙනවා ලබන සතිය වෙද්දී අපි කතා කරපු ගැලීම් සටහන් ටික පරිවර්තනය කරගන්න ඕන. මොනකටද? ඇත්ත කෝඩින් වලට ඇත්ත ප්‍රෝග්‍රෑම්ස් වලට පරිවර්තනය කරගන්න ඕන.
එකක් අනිත් එක එකක් හරියට පුරුදු වෙන්න. එතකොට තව ලැන්ග්වේජ් 100ක් වුණත් ඉගෙන ගන්න පුළුවන්. බය නැතුව කියන්නේ මොකද අපිත් මුල් දවස්වල Q basic, GW basic ඉගෙන ගත්තා. ඊට පස්සේ visual basic කියන ඒවා අපිට අමාරුුනේ නැහැ. හරි. ඒ වගේ තමයි එකක් හරියට ඉගෙන ගන්නකො. අනිත් ඔක්කොම කරගන්න පුළුවන්. ඊට පස්සේ Java ඕනනම් Java, C# ඕනනම් එහෙම, Python ඕනනම් Ruby on Rails ඕනනම් එහෙම, PHP, JavaScript ඕන දෙයක් කරන්න පුළුවන් ඊට පස්සේ. එකක් වැඩ කරන්න හැටි දැනගත්තම ඇති. හරිද මේක ආවද? උත්තරය ආවද? මං වගේ දිග මැසේජ් ලියන්න නැතුව පොඩි එකක් ලියන්න. පළමු අංකය, දෙවන අංකය කියලා. හරිද?